අම්මෝ මාව වැටෙනවා. ඈ මෙන්න මං පුඩින් ලෝකෙකට ඇවිත්. ඒකත් මරු. මේ ඉන්නේ මීමැසි වර්ගයක් යාළුවනේ. මෙයාලා තමයි මේ පුඩින් වලට පැණි ගෙනත් දාන්නේ. මේ පැණි නැතුව පුඩින් හරියට නිකන් තෙල් නැති බයික් එකක් වගේ. අර තියෙන්නේ පුඩින් ලෝකේ හොටෙල් එකක්. මේ ලෝකේ සීතලත් එක්ක බඩගිනින් එන්නේ හරියට නිකන් පඩි ගත්ත දවස වගේ. මම ගිහින් පුඩිමක් කාලා එන්නම් යාළුවනේ. මේ තියෙන්නේ පැණි වැක්කිරෙන දැක්කම දිව නලියන පුඩින් එකක්. මේක සුපිරියක්. මේ තමයි මේ ලෝකේ පැණි රස වැඩිම කෑවාම උන් හිටි තැන් අමතක වෙන ජෙලි පුඩිම. පෘථිවියට ආයෙ එන්න හිතෙන්නෙත් නෑ යාළුවනේ. මෙන්න කැන්ඩොස් වගේ රසම රස චොක්ලට් පුඩින් එකක්. දැක්කත් ඇති කෙල ගිලෙනවා. මේ තියෙන්නේ පොල් පුඩින් එකක්, පැණි බේරෙනවා. ඔයාලා කැමතිම පුඩින් ජාතිය මොකද්ද කියලා කමෙන්ට් එකක් දාන්න.